මේ කතා කරන්නේ type casting and data types. මෙතන මේ PHP වල අපි variable එක send කරද්දී ඒකට data type එකක් දෙන්නේ නැහැ. අපි Java, C++, C# මේ වගේ code එකක් කරනවා මේ ලියද්දී ඒකට අනිවාර්යයෙන්ම data type එකක් දෙන්න ඕනේ. එතකොට මේ PHP වල ඒ data type එක dynamically වෙනස් වෙනවා. අපි data type එකක් දෙන්නේ නැහැ. හරි. මේක අනිත් එක තමයි අපිට මේකේ තියෙන data types scalar, compound, special කියලා කොටස් වලට වෙන් කරන්න පුළුවන්. මෙතන මේ boolean කියන type එකේ තියෙන true or false false මේ int කියන්නේ පූර්ණ සංඛ්‍යා 1 2 3 5 ඒ වගේ මේ float කියන්නේ දශම සංඛ්‍යා මේ 0.1 ඍණ 10.5 ඒ වගේ මේ string කියන්නේ මේ වගේ description ඒ වගේ දේවල් අපිට මෙතන මොකක් හරි හිතන්න අපිට මෙතන variable එකක් තියෙනවා name එතන abc කියලා දීලා තියෙනවා අපිට මේ variable එක data type එක ඕන නම් var dump එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න var dump. මෙතනින් call කරන්න ඕනේ variable එක. මේක අපි refresh කරලා බලුවොත් මෙතන පේනවා මෙයා දීලා තියෙන ලොකු විස්තරයක්. මෙතන value එක දීලා තියෙනවා. value එක කියන්නේ මෙන්න මේක. ඊට පස්සේ දීලා තියෙනවා ඉස්සරහින් ඒකේ data type එක. string 3යි කියන්නේ ඒ string එකේ length එකක් දීලා තියෙනවා. ඊළඟට තියෙන compound types පළවෙනි එක array. මම උඩ ටික අයින් කරගන්නම් එතකොට clean ඉන්න. මේකත් මම අයින් කරගන්නවා. හරි. arrays තියෙනවා. දැන් PHP වල අපිට array එකක් ලියන්න පුළුවන් මේ විදිහට. මම array name එක ගන්නවා company කියලා. company සමානයි මේ වගේ close bracket එකක් දැම්මොත් මේකේ තේරුම මේ තියෙන්නේ empty array එකක්. මෙතන තියෙන empty array එකක්. අපිට PHP වල array එකේ values දෙන්න පුළුවන් හැම type එකකින්ම. int boolean string float ඔය type ඔක්කොගෙම mix කරලා දෙන්න පුළුවන්. 1 2 0.5 boolean එකක් දෙන්න true තව string එකක් දෙන්න hello එතන මේ bracket එකක් වැඩිපුර වැදිලා හරි දැන් මේක print කරන්න ඕන නම් මම දෙනවා echo එක company මොනවා වෙයිද array එක print වෙයිද මෙතන syntax array එකක් දෙනවා මේ array එක string වලට convert කරගන්න PHP වලට බෑ කියනවා හරි ඒකට method එකක් තියෙනවා අපිට මේ echo කියන එක නැතුව මෙතන දෙන්න ඕනේ print r කියන function එක print r ඊට පස්සේ මේ වගේ bracket දෙකක් ඇතුලේ මේ array එක call කරන්න ඕනේ මේ. එතකොට පුළුවන් මේ array එකේ index තියෙනවා බිඳුව index 1 index 2 ඊට පස්සේ ඒ වගේ තියෙන values මෙහෙම print වෙලා තියෙනවා. මෙතන මේ boolean එකට තමයි boolean එක true කියලා තියෙන ඉඳලා එතන 1 කියලා වැදලා තියෙනවා. හරි. මෙතන compound types and arrays ඉවරයි. එතකොට arrays වලට තව සම්පූර්ණ arrays වලට වීඩියෝ එකක් යනවා. මෙතන මේ object callable iterable කියන ඒවාට separate videos යනවා එක වීඩියෝ කරන්න ගියොත් වීඩියෝ ගොඩක් දික් වෙනවා. මෙතන resource කියන එකකට වෙනම වීඩියෝ එකක් යනවා. null කියන්නේ මේ null value කියන එක. ඊළඟ වීඩියෝ එකේ කරන්නේ functions. Thank you.